ඔව් අද අපි කියන්නේ පොඩි දෙයක් Lancer CK2 මේක ඇත්තටම මේ මුදුන්වත්ත වෙන දෙයක්. මේක මේ බැටරියේ බ්‍රැකට් එක නැති හින්දා ඇවිල්ලා මෙන්න මේ ඩෙල්කෝ එකේ කප් එකේ වැදිලා තියෙනවා. ඒකෙන් අපි හිතන්නේ නැති ඩැමේජ් එකක් තමයි වෙලා තියෙන්නේ. මේක ඉලෙක්ට්‍රික් කේස් එකක් තිබ්බ අපිට හොයාගන්න බැරි වුණා මොකද්ද කියලා කරන්ට් එක කඩනවා. බලුවම බැටරිය වැදිලා කප් එකේ එළියෙන් නෙමෙයි ඇතුලෙන් ඩැමේජ් එකක් වෙලා තියෙනවා. ඒත් එක්කම ආයි ප්ලග් වයර්ස් ගත්තොත් ඒකෙන් ප්ලග් වයර්ස් වලටත් හානි වෙලා තියෙනවා. ප්ලග් වයර්ස් තුනක් මේ වගේ ඩැමේජ් වෙලා සවුත් වෙලා තියෙනවා. ඉතින් අර පොඩි වේදමක් දරලා කරගන්න තියෙන වැඩේ ඇත්තම ලොකු වේදමකින් කරගත්තා වගේ වැඩක් තමයි වෙලා තියෙන්නේ. මොකද ආයේ කිසිම දෙයක් නැවත පාවිච්චි කරගන්න පුළුවන් තත්ත්වයක නැහැ. මේ ටිකටත් මේ වෙද්දි මම හිතන්නේ ලොකු වේදමක් ගිහලා තියෙනවා. අනිත් එක වැදගත්ම දේ තමයි මේ වගේ අයිටම් එකක් දානකොට වාහනේට අනිවාර්යෙන් මතක තියාගන්න brand new ජපාන් පාර්ට් එක අරගෙන දාන්න. ප්ලග් වයර්ස් හරි ඩෙල්කෝ එක හරි ඒ කියන්නේ ඒ වගේ ඉලෙක්ට්‍රික් අයිටම් කොයිල් පැක් එකක් වුණත් මම හිතන්නේ brand new දාන එක සුදුසුයි හොඳ එකක්. මොකද පාවිච්චි කරපු දෙයක් ආයි අපි මේකට දානවා කියන්නේ වාහන වල අවුරුද්දේ තත්ත්වයේ තොටේ දාන පාර්ට් එකේ තත්ත්වය එක්ක ගත්තාම අපිට ලොකු කාලයක් පාවිච්චි කරගන්න අමාරු වෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ තවත් වේදමක් දරන්න වෙනවා නැවත ඒ දේ කරන්න. ඉතින් ඔන්න ඔකයි කියන්න ඕන උනේ. තවත් අප්ඩේට් එකක් අරගෙන එන්න ළඟදී.